අද මම ඔබට පෙන්වන්න යන්නේ ඔබ Prey සොළයද පිරිව ආකාරයට සොරකම් කිසිදු කියලා. පළමුව ඔබ පරදන Prey web අඩවියට යන්න. ඔබට මුල පිටුවේ දැක ගන්න පුළුවන් ඔබට මොහු Prey මතකව මත කලක් කරලා ඔබ පරදන පවරුවට පැවිසිය හැකිය. ඔබ කළ යුත්තේ ඔබ සොළයඩ් එකට ගිහින් ඊ සංස්කරණය කරන්න ඊ මත කලක් කිරීමයි. එය පොරණය වන තුරු රැඳී සිටින්නේ. ඊට පසුව ඉහළ දකුණ ඔබට පිරිප ලෙස අපනයනය කරන්න කියලා දැක ගන්න පුළුවන්. ඔබ මේ භගත කිරීමේ බිත්තුම කලක් කළත් පීප් ලෙස අපනයනය කරන්න තෝරගන්න පුළුවන්. අපනයනය කරන්න මත කලක් කරන්නේ. ඒ වගේම ඔබට දැක ගන්න පුළුවන් ඔබට ඔබ නම අතහද බැලීම ආරම්භ කරන්න වෙනවා. එය වාර්ෂිකව ජූනියද මාසිකව යුරෝ 4 කේයි. ඒ නිසා ඔබට ඔබ නම අතහද බැලීම ආරම්භ කරලා ඊට පසුව අවලම් කරන්න හෝ සරලවම මිලදී ගෙන දිවන්න පුළුවන්. ඒ නිසා ඔව් ඔබට දින 7ක් නමල් අතහද බැලීමක් ලබා ගන්න පුළුවන්. මේක ඔබට සුරක්ෂිත කරගන්න හෙට. ඔබ එය සුරක්ෂිත නොකරනවා නම් සැලවීම සම්බන්ධය පිටපත් කරලා සමානයේ Prey Solids භාවිතා කරන්න පුළුවන්. හිරු බලලා තියෙන්නට ස්තුතියි, ඊළඟ වීඩියෝ වලදී හමු වීම යාළුවනි. ආයුබෝවන්.